ගෙදර එක්කනා ගැන අහන්න. අද නම් බලන්නත් පුළුවන්. මෙයා ගෙදර එක්කනාට ආදරයට කියන්නේ මගේ යෝධි. අනිත් අය පණ කියනවා. පරණ වචනයක් නේ. ඔව්. මෙන්න යෝධි මෙයා ලියනවා, මෙයා සංගීත යොමු කරනවා, මෙයාම ගායනා කරනවා. මම අහනවා, මම නටනවා එහෙම. නෑ, නටයි, අගේට නටයි. ආමු මේ ශාන්ගේ යෝධි ඩාන්ස් කරන මගේ සහෝදර වෙනුවෙන්. චිකිචේ අඬේ ජෝතියේ අහපන් පොඩි විස්තරයක්. උඹ පස්සේ මං ඇවිදින් දැන් අවුරුදු ගාණක්. බජාර් එකේ කොච්චර වැඩ කිඩ දැම්මත් බං ඔබේ ළඟදි තනියක් පණ නැති වෙනවා බං. අඬේ ජෝතියේ අහපන් පොඩි විස්තරයක්. උඹ පස්සේ මං ඇවිදින් දැන් අවුරුදු ගාණක්. බජාර් එකේ කොච්චර වැඩ කිඩ දැම්මත් බං ඔබේ ළඟදි තනියක් පණ නැති වෙනවා බං. පියා මගේ හොඳ මගේ ගජමිතුරා බං. මෑණි උඹේ ගෑණි උඹේ කට පොඩ්ඩක් ෂව්. කැමති වගේ හිටියත් අයියාගේ බොක්ක වු්. බටයක් නැති පෑන වගේ තනිකඩ මම පව්. බටයක් නැති පෑන වගේ තනිකඩ මම පව්. අඬේ යෝධියේ ආපන් පොඩි විස්තරයක්. උඹ පස්සේ මං ඇවිදින් දැන් අවුරුදු ගාණක්. බජාර් එකේ කොච්චර වැඩ කිඩ දැම්මත් බං උඹේ ළඟදි තනියක් පණ නැති වෙනවා බං. ඔහෝ ආහා රජියා. කාලා බීලා හිටියට මම උඹට පටලව්. කවදාවත් දාලා යන්නේ නෑ ඒ මවුල්. අපි දෙන්නම ආදරේට තාමත් හරි නිව්. ලැබුණොත් උඹ අතහරිනවා ගතිය මගේ සැවුල්. ලැබුණොත් උඹ අතහරිනවා ගතිය මගේ කුකුල්. අනේ ජෝතියේ අහපන් පොඩි විස්තරයක්. උඹ පස්සේ මං ඇවිදින් දැන් අවුරුදු ගාණක්. බජාර් එකේ කොච්චර වැඩ කිඩ දැම්මත් බං උඹේ ළඟදි තනියක් පණ නැති වෙනවා බං. අනේ යෝධියේ අහපන් පොඩි විස්තරයක්. උඹ පස්සේ මං ඇවිදින් දැන් අවුරුදු ගාණක්. බජාර් එකේ කොච්චර වැඩ කිඩ දැම්මත් බං උඹේ ළඟදි තනියක් පණ නැති වෙනවා බං. උඹේ ළඟදි තනියක් පණ නැති වෙනවා බං. උඹේ ළඟදි තනියක් පණ නැති වෙනවා බං.